ඒ කල්පයක ආරම්භය ජීවමාන වන මොහොතයි මේ. කල්පයක් යනු කුමක්දැයි සිතා බලන්න. දිගින් යොදුනක්, පළලින් යොදුනක්, ඝනයෙන් යොදුනක් ඇති කොටුවක අඹ පුරවා අවුරුදු 100කට වරක් එක අඹ ඇටයක් අයින් කළොත් යම් කාලයකින් ඒ අඹ හිස් වේ. එහෙත් ඒ කල්පය නොගෙවේ. කල්පයක් යනු ඊටත් වඩා දීර්ඝ කාලයකි. බලන්න ඉහළ අහස දිහා. ඔබට පළමුව දිස්වන්නේ දස දහසක් සක්වලට අයත් වන්නා වූ සූර්ය මණ්ඩලයයි. ඒ කියන්නේ අපට දිවා කාලයට එළිය ලබා දෙන සූර්යයයි. මේ මහා භද්‍ර කල්පය ආරම්භයේ මනුස්ස තලය ඝන අන්ධකාරයකින් යුක්ත විය. ඒ ඝන අඳුර දුරු කර ආලෝකයක් ලබා දෙන ලෙස මිනිසුන් ඉල්ලා සිටි විට හිරු පායා ආවේය. නැවත ඉහළ අහස දිහා බලන්න. ඔබට දිස්වනවා ඈත සූර්ය මණ්ඩලයට පහළ චන්ද්‍ර මණ්ඩලය. ඒ කියන්නේ අප හට රාත්‍රී කාලයට එළිය ලබා දෙන චන්ද්‍රයායි. රාත්‍රී ඝන අඳුර දුරු කරන ලෙස ඉල්ලා සිටි විට සඳ පායා ආවේය. ඔබ සියලු දෙනා පහළ බලන්න. ඔබට මේ මොහොතේ දිස්වන්නේ අප ජීවත් වන්නා වූ පෘථිවිය නිර්මාණය ආරම්භ වීමයි. මෙහි මුලින්ම පහළ වූ සත්වයෝ නිකලෙස් සත්වයෝ වූහ. පසුව ලෝකය කෙරෙහි ඇලීමෙන් ගැටීමෙන් කෙලෙස් භරිත වූහ. දැන් ඔබට පෙනෙනවා ඇති අනෙකුත් ග්‍රහලෝක නිර්මාණය වන ආකාරය. එය අප ජීවත් වන්නා වූ සෞර ග්‍රහ මණ්ඩලයයි. මෙවන් සෞර ග්‍රහ මණ්ඩල දස දහසක් නිර්මිත කිරීමට අප පුංචි පුංචි පහන් කූටු නිර්මාණය කර ඇත. එය දැන් ඔබට බලාගත හැක. දැන් අප බලමු මගුල් සක්වලක් කියන්නේ මොකක්ද කියලා. සෞරග්‍රහ මණ්ඩල දස දහසක් මැදයේ පිහිටන සම්මා සම්බුදුවරයන් වහන්සේලා බුද්ධත්වයට පත්වන සක්වලටයි මගුල් සක්වල කියන්නේ. ඒ මංගල සක්වලයි. අද සමාජය තුළ මගුල් සක්වලක් කියන වචනය හරියට තේරුමක් නොදැන වෙන වෙන අදහස් වලට භාවිත කරනවා. ඒ පිළිබඳව දැනුවත් වී අප මේ වචනය ගෞරවාන්විතව භාවිතා කරමු. මගුල් සක්වල යනු කම් සැප විඳින තැනක් නොව මෙහි පහළ වන බුදුවරුන්ගෙන් බණ අසා සසර දුකින් මිදීමට ක්‍රියා කළ යුතු සක්වලයි. මෙලෙස කල්පයක් ආරම්භ වීමේදී බෝධි පර්යංකය පිහිටන මධ්‍ය දේශයේ ජය භූමි ස්ථානය සියල්ලටම පළමුව පිහිටනවා. බ්‍රහ්මයින්ට මේ ස්ථානය ඔවුන්ගේ දිවැසට පෙනෙනවා. ලෝකයක් ආරම්භ වෙනකොට චිත්තජ කිරණ වලින් හැදුණු නෙළුම් මැට බ්‍රහ්මයන්ගේ පුණ්‍ය බල මහිමයට ඔවුන්ට පහළ වෙනවා. මේ කිරණ නෙළුම් මැටයක් බඹලොවෙන් මේ මධ්‍ය දේශයේ බෝධීන් වහන්සේ පහළ වන ස්ථානයට වෙනවා. මේ මොහොතේ පහන් කූඩුව දෙස බලන්න. ඔබට පෙනේවි එම නෙළුම් මැටය පොළොවට පතිත වන ආකාරය. මේක එවන්නේ කිරණ ශක්තිය මුල් වෙලා නිසා ඉතාමත්ම සුළු වෙලාවකදී පොළොවට පතිත වෙනවා. ඒ නෙළුම් ඇටයෙන්. විශාල නෙළුම් ගහක් නිර්මාණය වෙනවා. මේ නිර්මාණය වන නෙළුම් ගහ දිහා බලන්න. මේ නෙළුම් ගහ අකනිටා බඹලොව දක්වා විහිදී විශාල කිරණමය නෙළුම් මලක් හටගන්නවා. ඔබ ඉහළ අහස දිහා බලන්න. දැන් ඔබට පෙනෙන්නේ එම නෙළුම් මලයි. ඒ වෙනකොට අදාළ කල්පයට පහළ වීමට නියමිත බුදුවරයන් වහන්සේලා සංඛ්‍යාවට සමාන සංඛ්‍යාවකින් අටපිරිකර ඒ මල ඇතුලේ පිහිටනවා. ඒ විදිහට උපරිම පිහිටන්නේ පහයි. ඒවා පිහිටන්නේ බුදුවරයන් වහන්සේලාගේ පාරමිතා බලයෙන්. මහා භද්‍ර කල්පයක් කියන්නේ බුදුවරයන් වහන්සේලා පස් නමක් බුදු වන කල්පයටමයි. ඒ තමයි උපරිම අවස්ථාව. මේ මලේ එක අටපිරිකරයක්වත් නැත්නම් ඒක බුද්ධ ශූන්‍ය කල්පයක්. මේ මලේ හටගත්ත අටපිරිකර සංඛ්‍යාව දැකලා බ්‍රහ්මයෝ චිත්ත ප්‍රසාදය ඇති කරගන්නවා. දැනට එයින් අටපිරිකර හතරක් බුදුවරයන් වහන්සේලාට පූජා කර අවසానයි. මතු බුදුවන මෛත්‍රී බෝසතාණන් වහන්සේ උදෙසා ඇති අටපිරිකර තවමත් ඉතිරි වී පවතිනවා. අප සිදුහත් බෝසතාණන් වහන්සේ මහා අබිනික්මන අවස්ථාවේදී සහම්පති මහා බ්‍රහ්මයා විසින් ඝටිකාර බමුණු වේශයෙන් පැමිණ පූජා කරනු ලබන්නේ එම අටපිරිකර පූජාවයි. පහන් කූඩුවේ පහළ පාදම දෙස බලන්න. ඔබට එය දැක බලාගත හැකියි. ඔබ දැන් පහළ බලන්න. අප සිදුහත් බෝසතාණන් වහන්සේ මහා මායා දේවියගේ මව් කුසින් පහළ වීමේ අසිරිමත් සිදුවීම දැක බලාගත හැකියි. සිදුහත් බෝසතාණන් වහන්සේගේ ඉපදීමත් සමග පහළ වන සහජාත වස්තූන් හතක් ඇත. ලොව අන් කිසිදු සත්වයෙකුට මේවා හට නොගනී. එම වස්තු මෙසේ දක්වමු. ජය ශ්‍රී මහා බෝධිය, මධ්‍ය මණ්ඩලය, යශෝධරා දේවිය, කන්තක අශ්වයා, කාළුදායි ඇමති, චන්න ඇමති, ආනන්ද හිමි. ඔබට පහන් කූඩුව මැද බලන විට ජම්බුද්වීපයේ මධ්‍ය දේශයේ පිහිටන බෝධි පර්යංකයක් දැකගත හැකියි. මේ තුන් ලෝකයම කම්පා කරමින් හා ලෝකාන්තරික නරකය පවා එළිය කරමින් අප ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත්වන අවස්ථාව දැක ගන්න. අප බුදු පියාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට පත්වීමෙන් පසු පළමු දම්සක් සූත්‍රය දේශනාවත් සමග උතුම් ශ්‍රී සද්ධර්මය නිරූපණය කරමින් ඔබට දිස්වන ධර්ම චක්‍ර සමූහය දැක බලාගත හැකිය. පටිච්ච සමුප්පාද චක්‍රයත් චතුරාර්ය සත්‍ය දේශනාවත් මගින් ලෝක සත්වයා හට උතුම් නිර්වාණ අවබෝධය ලබා දුන් සේක. ලෞකික වූ දිව්‍ය බ්‍රහ්ම තල ගැනත් සසරේ ඇති භයංකාරත්වය පෙන්වන සතර අපාගත තත්ත්වය ගැනත් මනාව දේශනා කරන ලද සේක. ඔබ ඉහළ අහස දෙස බලන විට පෙනේවි දිව්‍ය විමානවල වැඩ වෙසෙන දිව්‍ය බ්‍රහ්මාදී පිරිස. අප නිර්මාණය කර ඇති පෘථිවිය දෙස බලන්න. සංසාර ගමන කෙතරම් භයානකද? නිමාවක් නොමැතිද යන්න විවර වන පෘථිවි තලයෙන් ඔබට පෙනෙන ආකාරය. ලෝක සත්වයන්ගේ දුෂ්චරිත ක්‍රියාකලාපය නිසා අපාගතව දුක් විඳින අපාගත වන ඔබට පෙනෙනු ඇත. මෙලෙස ලෝ සතුන්ගේ දුක නිවා දමමින්. අමා මහ නිවන පෙන්වා දෙමින් 45 වසක් පුරාවට උන්වහන්සේ වැඩ විසූ සේක. දස දහසක් සක්වළම කම්පා කරමින් උපවත්තන සල් උයනේදී අප මහා සම්මා සම්බුදුරජාණන් වහන්සේ පිරිනිවනට වැඩිසේක. ගෞතම බුද්ධ ශාසනයෙන් අනතුරුව නැවත ආරම්භ වීමට නියමිතව ඇත්තේ මෛත්‍රී බුද්ධ ශාසනයයි. මෛත්‍රී බුද්ධ ශාසනයෙන් පසු මේ මහා භද්‍ර කල්පයට නියමිතව ඇති බුදු පියාණන් වහන්සේලාගේ ලොව පහළ වීම අවසానයි. නැවත බුදු පියාණන් වහන්සේ නමක් බිහිවීම හෝ බිහි නොවීම සිදුවන්නේ නැවත අලුතින් කල්පයක් ආරම්භ වීමෙනි. කල්පයක් ආරම්භ වීමට මේ කල්පය විනාශ වීම සිදුවිය යුතුය. එය ඉතා දීර්ඝ කාලයක ක්‍රියාවලියකි. අව්වෙන්, වැස්සෙන්, ගින්නෙන් විවිධ ආකාරයෙන් හානිව ගිනිගෙන දැවෙන ලෝකය දෙස බලන්න. ඔබට මේ මොහොතේ පෙනෙන්නේ මේ මහා භද්‍ර කල්පය විනාශ වීමයි. නැවත උඩ අහසේ ඇති මුතු කුඩය දෙස බලන්න. සියලු බුදුවරුන්ගේ දේශනාව වන්නේ උතුම් වූ නිර්වාණ ගාමිනී චතුරාර්ය සත්‍යයයි. ඉහළ අහසේ ඇති මුතු කුඩයෙන් පෙන්වා දෙන්නේ අටලෝ දහමින් ජීවත් වන මිනිසා ගමන් කරන සංසාර චක්‍රයයි. බුද්ධ දේශනාවට අනුව එම සංසාර චක්‍රයෙන් මිදුණු කල පවත්වන්නා වූ උතුම් නිර්වාණය අටවැනි මහලේ ඇති සිළුමිණින් අප විසින් නිර්මාණය කර ඇත. ඉතින් අප මහා සංසාර ගමනේ සදා.